welcome back to my channel. ඉතින් කොහොමද ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා විශ්වාස කරනවා. හැබැයි මම අද කතා කරන්න යන්නේ සාමාන්‍ය කතා කරන දෙයකට වඩා ටිකක් වෙනස් දෙයක්. ඒක මට ආපු ප්‍රශ්නයක් අනුව තමයි මම හිතුවේ මේ සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ගොඩක් අය දැන් මේ කාලෙදී ගොඩක් කතා බහට ලක් වෙන කෑල්ලක් මේක. හැබැයි මම හිතුවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මේ රටකට එන්න ඉන්න අයට මේ රටකට හෝ වෙනත් රටකට යන්න ඉන්න අයට ඒ වගේම තමන්ට තියෙන ලොකුම ගැටලුවක් තමයි අද ඉංග්‍රීසි knowledge එක පාවිච්චි කරද්දී අපිට අපේ fluency එක ගැන යම් ප්‍රශ්නයක් මතුවෙනවා. අපි හිතනවා අපිට native speakers ලා වගේම ඒ කියන්නේ අනිත් ඒ භාෂාව බහුලව පාවිච්චි කරන අය වගේම අපිට කතා කරන්න උවමනාවක් එනවා. අපි ආසාවක් දක්වනවා. ඉතින් ඒක නිසාම ගොඩක් අය එක එක classes වලට යනවා, එක එක විදිහට ඒ සම්බන්ධයෙන් හොයනවා. ඉතින් ඒක මම දන්නවා. ඉතින් මේ රටකට එද්දිත් තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ගොඩක් අයට කොහොමද මේ රටේ විදිහට කතා කරන්නේ, කොහොමද අපේ ටෝන් එක හදාගන්නේ එහෙම කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ දැන් අපි එක එක රටවල් වලින් එනකොට දැන් අපේ රටේ වුණත් හොඳට අහුම්කම් දුන්නොත් අපිට තේරෙනවා අපේ රටේ අපි ගේන ඇක්සන්ට් එකක් තියෙනවා. ඉතින් ඒ ඇක්සන්ට් එක අපි ගොඩක් වෙලාවට ඉංග්‍රීසි භාෂාවට දානවා. හරියට අපේ සිංහල අපි දැන් මේ කතා කරන ඇක්සන්ට් එක අපි දානවා ඉංග්‍රීසි භාෂාවට. එතකොට ඒක ගැලපෙනවද කියලා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ඇත්තටම ඒක හිතලා තියෙනවා නම් ගොඩක් අයට native speakers ලා වගේ හොඳට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන පළවෙනි හේතුව තමයි අපි අපේ රටෙන් ගේන accent එක කෙලින්ම අපි දානවා ඕස්ට්‍රේලියාවේ නැත්නම් වෙන රටක යුරෝප් වලදී එහෙම දානවා. අනිත් එක තමයි එක එක රටවල් වල මික්ස් වෙච්ච විදිය. ඒ කියන්නේ එක එක රටවල් වලින් ගිහිල්ලා අනිත් රටවල් දැන් අපි දන්නවනේ සුද්දාගේ කාලේ කියලා අපි කතා කරනවා. ඉතින් ඒ කාලේදී ගිහිල්ලා ආක්‍රමණය කරපු රටවල් එක එක රටවල් වල බෝ වෙච්ච විහිදිච්ච එක එක රටවල් වලින් මේ ඒ කියන්නේ යුරෝපියන් කට්ටිය ගොඩාක් රටවල් වල ඉන්නවා. යුරෝපියන් countries අතර. ඉතින් එතකොට ඒගොල්ලොන්ගේ speaking style එක ගොඩාක් වෙනස් අපිට වඩා. එතකොට ඔයගොල්ලෝ දන්නවා ප්‍රසිද්ධ දෙයක් තමයි ඉන්දියාවේ කියන රටින් වෙන රටවල් වලට ගියපු ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ර සද්දේ. ර කියන සද්දේ ගොඩාක් ඒගොල්ලන්ගේ වචන වල ප්‍රසිද්ධ වචනයක්. ඉතින් අපි සමහරවිට විහිළු කරනත් දැකලා තියෙනවා. ඒගොල්ලන්ගේ භාෂාවෙන් ඒගොල්ලෝ කියන කොටසක් තමයි ඒගොල්ලෝ ගොඩාක් ප්‍රොනවුන්ස් කරනකොට ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ර කියන මේක දෙනවා. ඒ හැම වචනයකම R කියන වචනේ ගොඩක් ඒගොල්ලෝ ර කියලා ප්‍රොනවුන්ස් කරන්න try කරනවා. ඉතින් එතකොට ඒගොල්ලන්ගේ ගොඩාක් වචනවල ඕගොල්ලෝ හිතුවත් මම ඒක කියලා කියන්න කැමති නැහැ. මොකද ඒක ටිකක් කියන්නේ තව කෙනෙක්ට අපහාසයක් කරනවා වගේ. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ හොඳටම දන්නවා. ඉතින් එහෙම කතා කරන කට්ටිය කොහොමද කියලා. ඒ වගේම අරබික් ඇක්සන්ට් එක තියෙන කට්ටියකෙත් හරි ස්පීඩ් කතා කරන විලාසයක් තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඕගොල්ලෝ අහලා ඇති ඒගොල්ලන්ගෙත් තියෙනවා ගොඩක් ඤ වගේ නිකන් අමුතු ටෝන් එකක්. මට ඒකත් කියාගන්න තේරෙන්නේ නැහැ. ඒක අරබිකා හරි ඒ වගේ නිකන් අමුතු ටෝන් එකක් ඒගොල්ලෝගෙත් තියෙනවා. ඉතින් ඒ වගේම අපේ ලංකාවේ කට්ටියෙත් තියෙනවා ල කියලා මම හිතනවා ල වගේ නිකන් ත ල අර ඒ වගේ මෙහි කට්ටිය අදින් නැති ටෝන් එකක් අපෙන් එනවා. ඒ වගේම තමයි චයිනීස් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි ඒගොල්ලන්ගෙත් ල කියන එක එන්නේ නැහැ. ඒගොල්ලන්ට ර කියන්න බෑ. ඒ වගේම ඒගොල්ලන්ට කියන්න බෑ. ෆ කියන එක කියන්න බෑ. ඉතින් එතකොට මෙන්න මේ වගේ එක එක රටවල් වල එක එක විදිහට varieties ඉන්නවා. ඒ කියන්නේ වෙන varieties තියෙනවා මේ English speaking වලදී. අපි දකින බහුලව අපි කතා බහට ලක් වෙන. ඉතින් ගොඩක් අය native speakers ලා නෙමෙයි නම් ඉතින් මෙන්න මේ වගේ tones අපිට මේ ලෝකෙ පුරා හැමතැනින්ම අහන්න තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ මේක ගැන මම ටිකක් වැඩියෙන් කතා කරන්න ඕනේ කියලා. ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි අපි කොහොමද ගිහිල්ලා වෙන රටක ඒගොල්ලන්ගේ භාෂාව කතා කරන්නේ කියලා. අනිත් එක තමයි තව දෙයක් කියන්න ඕනේ. ඉතින් අපි ගොඩක් ඉගෙන ගන්න ඕන දෙයක් තමයි දැන් ඕස්ට්‍රේලියාවට ආවහම ඒගොල්ලන්ගේ ඕස්ට්‍රේලියන් ස්ලෑන්
කියන කැටගරියක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වචනවල තියෙනවා. ඒක නිකන් හරියට අපිත් අර කෙටියෙන් කතා කරන සමහර කතා තියෙන්නේ. ඒ කියන්නේ අපි කතා කරනකොට අපි කියනවා නිකන් හරියට කොහොමද කියන්නේ ඒක නිකන් ඉබ්බ දියේ දැම්ම වගේ අර ඒ වගේ කතාවක් කියන. එතකොට ඒගොල්ලෝ කිව්වොත් එහෙම නිකන් කෝච්චියට බෙල්ල තිබ්බා වගේ අර ඒ වගේ කතාවක්. එතකොට ඒගොල්ලන්ගේ භාෂාවෙන් ඒක එන්නේ වෙනස් විදියකට. ඉතින් එතකොට ඒගොල්ලන්ගේ ස්ලැන්ග්ස් වෙනස්. ඉතින් මේ ස්ලැන්ග්ස් කියන සාමාන්‍ය ඒගොල්ලෝ යොදා ගන්න සමහර වචන එකකට එකක් සම්බන්ධ කරගන්න විදිය. ඉතින් ඒ වගේ දේවල් තමයි. එතකොට ඒගොල්ලෝගේ මං කියන්න නිකන් ඒගොල්ලෝ අවකාඩෝ කියන්නේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ ඇපෝ කියලා කෙටි කරලා ඒගොල්ලෝ ගොඩාක් ඉංග්‍රීසි වචන කෙටි කරලා කියන්න ගොඩක් කැමති. ඒ වගේම ඒගොල්ලෝ S කියනවා හරි අඩුයි. ඔස්ට්‍රේලියන්ස්ලා ගොඩක් S කියන එක කියන්නෙම නැහැ. ඒගොල්ලෝගේ ඇහෙනවා අඩුයි අපිට. ඒක අපි ගොඩක් වෙලාට පුරුදු වෙලා තියෙනවානේ. ඒ කියන්නේ මුළු වචනේම ප්‍රොනවුන්ස් කරන්න. ඒ වුණාට ඇත්තටම මේ රටවල වලට ආවම දැන් ඔස්ට්‍රේලියන් ස්ලැන්ග් ඇතුලේ ගොඩාක් වචන කඩලා තියෙනවා. ඉතින් එතකොට ඒ කඩලා තියෙනකොට ඒගොල්ලන්ගේ පැටර්න්ස් වෙනස් වෙනවා. ඒගොල්ලෝ කතා කරන පැටර්න් එක වෙනස් වෙනවා. ඉතින් ඒ පැටර්න් එකට අපි හුරු වෙන්න ඕනේ. ඉතින් කාලයක් කනට ඇහිලම තමයි ඒ පැටර්න් එක අපි හුරු වෙන්නේ. ඉතින් ඒකත් කියන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි UK accent එකේ අපිට ගොඩක් වෙලාවට ඇහෙන්නේ අර ඒ වගේ මේ voice එකක් තමයි ගොඩක් වෙලාවට ඒ වගේ UK accents වලින් එන්නේ. ඉතින් ඒ වගේ කට්ටියගේ හැම වෙලේම තියෙන්නේ කියලා නිකන් කට වැඩි ඇරින්නේ නැති. හැබැයි කට පොඩ්ඩක් කරලා වචන ගොඩක් පිට කරන නිකන් how are you today how are you today how are you today කියන එක how are you today අර ඒ වගේ අර ඒගොල්ලෝ කරන විදිය තමයි කට හදලා ඒගොල්ලෝ ප්‍රොනවුන්ස් කරන්නේ. ඉතින් එතකොට අපි ගොඩක් ඔය IELTS ඒ වගේ එක්සෑම්ස් වලට යනකොට ඉතින් අපි ගොඩක් අපේ ඇක්සන්ට් එක ෆුලි ප්‍රොනවුන්ස් කරන්න යන්නේ නැතුව අපි පොඩ්ඩක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට තේරෙන විදිහට. ඉතින් එතකොට දැන් අපි ඒකට කට හදන්න ගියහම මට වෙන ප්‍රශ්නයක් තමයි අපේ වචන හරියට එළියට ආව නැතුනහම දැන් එක්සෑම්ස් වල ඩිටෙක්ට් වෙන්නේ නැහැ ඒක. ඉතින් අර ඒකත් ඉතින් ලොකු ප්‍රශ්නයක්. ඒ වුණාට අපි කාලෙත් එක්ක ඒකට හුරු වෙනවා. අපි ඒ වටපිටාවේ ඉන්නවා නම්. හැබැයි අපි ඒ වටපිටාවේ නැත්තම් මට ඔයගොල්ලන්ට කියන පොඩි ටිප් එකක් තියෙනවා. ඉතින් ඒ ටිප් එක තමයි දැන් මේ කියන්න හදන්නේ පොඩි ෂෝට් වීඩියෝ එකකින්. ඔයගොල්ලන්ට පුළුවන් නම් tongue twisters කියන දේ හුරු වෙන්න. tongue twisters කියන්නේ elocution වල තියෙන එක කොටසක්. ඉතින් පොඩි කාලේ ඉස්සර මගේ පොඩි කාලේ නම් තිබ්බ tongue twisters එතකොට elocution classes ඒ දේවල් තිබ්බ ලංකාවේ. හැබැයි තවදුරටත් මම දකින්නේ නැහැ. ඒවා තියෙනවා ගොඩක්. ඉතින් ඒක නිසා ඔයගලන්ට ඔන්ලයින් හොයාගන්න පුළුවන්. මේවා ගොඩක් බහුලව තියෙනවා YouTube එක ඇතුලේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට ඒක ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වෙයි කියලා. මම ඔයගලන්ට පොඩි එක්සැම්පල් එකක් දෙන්නම්. ඉස්සර මම පාඩම් කරපු tongue twisters කීපයක් තියෙනවා. How much would a woodpecker peck if a woodpecker would peck wood කියලා ඒකේ තව ටිකක් යනවා. ඉතින් ඒක මට මතක නැහැ. තව එකක් තියෙනවා Betty bought some butter. It was so bitter. So she brought another butter to make the bitter butter better. අන්න ඒ වගේ හොඳටම වෙන ඒවා. ඊට පස්සේ ඔයගොල්ලෝ අහලත් ඇති she shells in the seashore. අර වගේ නිකන් එකම රේන්ජ් එක යන ටෝන් එකකින් ගොඩාක් වචන කියන්න පුරුදු වෙනවා. ඉතින් මේ වගේ දේවල් අපේ ටං එකට හුරු කරගත්තාම අපේ කට හරියන විදියට හුරු කරගත්තාම ඇත්තටම එකෙන් පුළුවන් ගොඩක් වෙලාවට ප්‍රොනවුන්සියේෂන් එක හදාගන්න. අනිත් එක පොඩි දෙයක් කියන්න ඕන. ගොඩක් අයගේ හිතේ තියෙන දෙයක් තමයි අපි හයියෙන් කතා කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ අපි ගොඩක් හයියෙන් කතා කරන්න ඕනේ කියලා අපි ෆ්ලුවන්ට් වෙන්න නම් ඉංග්‍රීසි වලදී. හැබැයි ඇත්තටම කියන්න ඕනේ ඔයගොල්ලෝ හරියට ඇනලයිස් කරලා බැලුවොත් යුරෝපියන් කට්ටිය එතකොට ඔස්ට්‍රේලියන් අය වගේම තව ඉංග්‍රීසි
native speakersලා ගොඩක් හිමින් තමයි කතා කරන්නේ. ඒගොල්ලන්ට ගොඩක් හයියෙන් කියන්න ගොඩක් වෙලාවට ඒගොල්ලන්ට හයියෙන් කතා කරන්න කිසිම උවමනාවක් නැහැ. හැබැයි අපි හිතනවා අපි මේ කතා කරන වේගෙට වඩා වේගෙන් අපි ඉංග්‍රීසි කතා කරන්න ඕනි කියලා. ඉතින් ඒ නිසා තමයි ගොඩක් අය ෆ්ලුවන්සි ගැන වද වෙන්නේ. ඉතින් මම මෙතෙන් දාන්න පුළුවන් වුණොත් දාන්නම් ඒ හොඳ ප්‍රශ්නයක් අහපු කෙනාව. එයා මගෙන් තව වීඩියෝස් උත් ඉල්ලලා තිබ්බා. ඉතින් මං හිතුවා එයාටම related වීඩියෝ එකක් දාන්න ඕනි කියලා. ඉතින් thank you so much. ඔයාලට ඒක මතක් වෙලා මගෙන් ඇහුවට ඒ වගේම එයා මගෙන් අහලා තිබ්බා මං කොහොමද ඒක හදාගත්තේ කියලා. ඉතින් හදාගත්ත දේ ගැන කිව්වොත් ඇත්තටම මම ලංකාවේ ඉන්ටර්නැෂනල් ස්කූල් ගියේ. ඉතින් එතකොට මම ඉගෙන ගත්ත ඉංග්‍රීසි මීඩියම් වලින්. ඉතින් මම මේක කියන එකම හේතුව ඉතින් මගේ වෙනස් ඇක්සන්ට් එකක් තියෙනවා නම් ඒකට හේතුව ගොඩක්ම බලපාන්නේ මම චූටි කාලේ ඉඳන් ඉගෙන ගත්ත විදිහ. ඉතින් ඒ වුණාට ඒකෙන් අතාරින්න එපා ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ අතාරින්න එපා. ඔයගොල්ලෝ හිතන්න එපා හරි එහෙනම් එයාට පුළුවන් වෙන්නේ ඒකයි. ඒක නිසා මට බැරි වෙයි කියලා හිතන්න එපා. කොයි වෙලේවත් මම මේ දෙක කිව්වේ මොකද ඔයා මගේ ඇහුව නිසා. ඉතින් මං හිතුවා ඒක මං කියන්න ඕනි කියලා. මොකද නැත්තම් මම ඔයගොල්ලන්ව මිස්ඩිරෙක්ට් කරනවා වගේ. මොකද මම 100% මෙහෙ ඇවිල්ලා මේක හදාගත්තා කියන්න මට බොරු කියන්න බෑ කියලා මට හිතුවා. ඉතින් ඒක නිසා ඒ වගේම තමයි මම කියන්න ඕනේ අපි මේ කතා කරන විලාසය වෙනස් වෙන හේතුව ඔයගොල්ලෝ දන්නවද? වෙනස් වෙන හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි අපේ ටං සයිස් එක. ඒ කියන්නේ අපේ දිවේ සයිස් එක කොට වෙන්න පුළුවන්, ටිකක් දිග වෙන්න පුළුවන්. එතකොට අපේ කට ඇතුළට ෆිට වෙන විදිහ තමයි අපේ දිව නැමිලා අපේ වචන ප්‍රොනවුන්ස් වෙන්නේ. කියන්නේ අපේ උච්චාරණය සිද්ධ වෙන්නේ. එතකොට අපි කතා කරනකොට ගොඩක් වෙලාවට සිංහල අපි ටං එක උඩට අල්ලනවා වැඩි. කියන්නේ අපි උඩ තල්ලේ ටං එක තද කරලා සමහර වචන අපි පිට කරන්නේ. හැබැයි ඇත්තටම ඉංග්‍රීසි භාෂාව කතා කරනකොට අපි ගොඩක් ඒ විදිහට ටං එක යූස් කරන්නේ නැහැ. එතකොට අපේ වචන අපි කන්ට්‍රෝල් කරන්න හදනවා. නැත්නම් අපි ඒ වචන ඇහෙන විදිය වෙනස් කරන්න හදනවා. ඉතින් අපිට කනට ඇහෙන්නේ විදිහටම නෙමෙයි අපිට සමහරවිට ප්‍රොනන්සියේෂන් එක දෙන්න ගියාම වෙන්නේ. ඉතින් ඒක ගොඩක් අයට තියෙන බහුලව තියෙන දෙයක්. හැබැයි ඒක ඔයාගේ වැරද්දක් නෙමෙයි. ඇත්තටම කියන්න ඕනේ ඒක ඔයාගේ වැරද්දක් නෙමෙයි. ඔයාට ඒක හදාගන්න පුළුවන්. හැබැයි අපි මේ රටවල ඉපදෙනකොට ඒ කියන්නේ අපි ලංකාවේ වගේ රටවල් වලට South East Asian රටවල් වලට නැත්තම් වෙන රටවල් වලට ඉපදෙනකොට ඉතින් ඒ ක්ලයිමේට්ස් අනුව ඉතින් ඒ රටවල් වලට ආවේනික විදිහට අපි ඉපදෙනවා. ඉතින් ඒක කාගේවත් වැරද්දක් නෙමෙයි. ඉතින් ඔයාට ඒක හුරු වෙන්න ඕනේ නම් එලකියුෂන් නැත්තම් ටං ට්විස්ටර්ස් මම කිව්වා වගේ හුරු වෙන්න බලන්න. ඒ වගේම සාමාන්‍යයෙන් සෙන්ටෙන්ස් එකක් කියන්න පුළුවන් වෙන ග්‍රැමර් හදා ගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. එතකොට ඔයා හිමින් කතා කළත් ඒගොල්ලන්ට තේරෙනවා. නැත්තම් ඔයා කැඩෙන ඉංග්‍රීසි කතා කරන්න ගියොත් ඒගොල්ලන්ට ඒක තේරෙන්නේ. අනිත් එක තමයි තව චූටි දෙයක් කියන්න ඕනේ. ගොඩක් අය කතා කරන්න හදනවා සිංහල කතා කරන විදිහටම ඉංග්‍රීසි. එතකොට ඒකම කන්වර්ට් කරනවා ඉංග්‍රීසි වලට. ඊට පස්සේ අනේ එතකොට අපේ තියෙනවා ටිකක් වචන ටිකක්. ඒ කියන්නේ අපි කතා කරනකොට අපි නොදුනොත් මෙලියට දාන වචන ටිකක් තියෙනවා. ඉතින් ඒ වචන ටිකේ ටෝන් එකත් අපි කතාව ඒ කියන්නේ සෙන්ටෙන්ස් එක ඇතුළට දාන්න try කරනවා. ඉතින් ඒක නිසා මම කියන්නේ කරන්න එපා. ඒක කරන්න එපා. ඒක ඇත්තටම කැතයි. ඒ වගේම තමයි ඔයාලට හදාගන්න පුළුවන්. මම පොඩි දෙයක් කියන්නම්. ඒක නිකන් මෙහෙම එන්නේ. ඔය දොර වහන්න. ඔය කියන එකට දානවා that. දොර කියන එකට දානවා door. ඊට පස්සේ වහන්න. ඊට පස්සේ close කියලා දානවා. that door close. ඔහොම තමයි අපේ කට්ටිය ඉංග්‍රීසි ගොඩක් අය ගලපගන්නේ. ඒක වැරදි. close that door කියන එක තමයි ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් අර ඒ වගේ කොයිම වෙලේකවත් සිංහල වචනයක් ඉංග්‍රීසි වලට කන්වර්ට් කරන්න එපා. ඒක කරවොත් ඒක ඔයා කරන ලොකු වැරද්දක්. මොකද මෙහි ඇයට උනත් ඔයා මේ රට අලුතෙන්ම එනකොට ඔයාට ඩිරෙක්ෂන්ස් අහගන්න හරි දෙයක් මෙහි ඩීල් කරනකොට අපිට ගොඩක් වෙලාවට ඉංග්‍රීසි පාවිච්චි කරන්න වෙනවා. හැබැයි ඔයා හරියට ග්‍රැමර් දැනගෙන හරියට සෙන්ටෙන්ස් එක කියන්න දැනගෙන හිටියොත් ඒගොල්ලන්ට තේරෙනවා.
මොකද අපේ ඇක්සන්ට් එක ඒගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. ඒ වගේම අපි කියන දේ තේරුම් ගන්න ඕනේ. ඉතින් එතකොට ඔයා කියන දේ කැඩිච්ච ඉංග්‍රීසි නම් සිම්ප්ලිම ඔයා කියන දේ තේරෙන්නේ නැහැ ඒගොල්ලන්ට. ඉතින් ඒ තැනට ගියාම සමහරට ඔයාව එක්ස්ප්‍රෙස් කරගන්න විදිහක් නැහැ. කියන ඔයාට උමනා දේ කියා ගන්න බෑ. ඒ වගේම ඒ කෙනාට ඔයාට උමනා දේ දෙන්න බෑ. ඔයාට සර්විස් එකක් හරි නැත්නම් ඔයාට ඩිරෙක්ෂන් එකක් හරි දෙන්න බෑ. මොකද ඔයගොල්ලන්ගේ මිස්කමියුනිකේෂන්ස් යන නිසා. ඒක නිසා තමයි මම කියන්නේ ආදරෙන් ඉල්ලනවා ෆ්ලුවන්සි ගැන ලොකුවට වද වෙන්න ඕනේ නැහැ කියලා මගේ අදහස. හැබැයි ඔයගොල්ලෝ ෆ්ලුවන්සි හදා ගන්න කැමති නම් tongue twisters ගොඩක් වැදගත් වෙයි ඔයගොල්ලන්ට. ඉතින් ඒකත් එක්ක කියන්න ඕනේ මේ රටකට ආවට පස්සේ තමයි ඒ අදාළ රටට අනුව අපි කතා කරන විලාසය කනට ඇහිලා හුරු වෙන්නේ. ඉතින් ඒක නිසා ඒක ගැන වද වෙන්න එපා. හැබැයි පුළුවන් තරම් try කරන්න හරි විදියට කතා කරන්න, ග්‍රැමර් හරියට පාවිච්චි කරන්න, සෙන්ටෙන්ස් එක බිල්ඩ් කරන්න ඉගෙන ගන්න. ඉතින් ඒක ගැන කියලා දෙන්න මට ලොකු ටීචිං ස්කිල් එකක් නැහැ ඒ සම්බන්ධයෙන්. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඉංග්‍රීසි ක්ලාස් එකකට යනවා නම් ඒ සම්බන්ධයෙන් ફોකස් කරලා ඉගෙන ගන්න. ෆ්ලුවෙන්සි සම්බන්ධයෙන් කියලා ගොඩක් අය වියදම් කරනවා මම දකිනවා. ඒ වුණාට ග්‍රැමර් ටික හරියට හදාගත්තොත් මම හිතන්නේ අපිට සෙන්ටෙන්ස් එක බිල්ඩ් අප් කරාම අපි ඔටෝමැටිකලි මේ රටකට ඇවිල්ලා කතා කරනකොට ඒක ටික ප්‍රොනන්සියේෂන් හැදෙනවා. අපි අහගෙන ඉන්න විදිහත් එක්ක. ඒ කියන්නේ අපි ඒගොල්ලොත් එක්කම කතා බහ කරනකොට අපේ ෆ්ලුවෙන්සි නිකම්ම හැදෙනවා. අනිත් එක තමයි අපි නේටිව් ස්පීකර් කෙනෙක් වගේ ඉංග්‍රීසි කතා කරේ නැති වුණාට කමක් නැහැ. අනිත් එක හයියෙන් කෝච්චිය වගේ කතා කරන්න කිසිම මේ හදිස්සියක් නැහැ. මෙහි කට්ටියට හොඳට තේරෙනවා. අපි කියන දේ අපි පුළුවන් තරම් හිමින් බ්‍රේක් ඩවුන් කරලා කතා කරොත්. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපි ගොඩාක් හයියෙන් කතා කරන්න ඕනේ කියලා නැත්ත් එක්ක කමියුනිකේට් කරද්දී. හැබැයි අපි හයියෙන් කියන්න සමහරවිට අපි අපේ ෆ්ලුවෙන්සි එක අනුව අපි කතා කරන්න ගියාම ඒගොල්ලන්ට ඒක තේරෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි සිම්පලිම කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එක මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් යූස්ෆුල් වෙන්න ඇති කියලා. ඉතින් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. දැන්ට bye. Be safe. ඒ වගේම මම කලිනුත් වීඩියෝස් කීපයක් කරලා තියෙනවා කවුන්සලින් වීඩියෝ එකක් තව වීඩියෝස් එකක් විතර කරලා තියෙනවා. ඔව් ඉතින් ඔයගොල්ලෝ ඒව බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න ආරාධනා කරනවා. ඉතින් එහෙනම් මම ආයෙත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. දැනට bye, take care.